ලීලාවති මැඩම්. ඔව් ඒක. මිස්. ඒක ඇයි අම්මා? ඇයි? මිස් මට අමාරුයි මිස්. නෑ අම්මා, ඔයාට තව දවස් තියෙනවනේ. ඇත්තමයි කියන්නේ මිස්, මට අමාරුයි මිස්. තව ඔයාට කල් තියෙනවනේ. නෑ මිස්. යන්න. මං ඔයාට පේන් කිලර්ස් මොනවා හරි දෙන්න. යන්නකෝ. මට අමාරුයි මිස්. බොරු කරනවනේ. යන්නකෝ. ඇයි අම්මේ? අනේ අමාරුයිද ගොඩක්? අනේ බලන්නකෝ පොඩි මිස්. මට ඇත්තටම අමාරුයි මිස්. චුට්ටක් ඉන්න, චුට්ටක් ඉන්න, චුට්ටක් ඉන්න. ලොකු මැඩම්. ඇයි පොඩි මිස්? ඔයාට වෙනම කියන්න ඕනේද? අම්මට ටිකක් අමාරුයි. එයාට තව කල් තියෙනවා. මගේ සර්විස් එක කොච්චර කල්ද කියලා ඔයා දන්නවද? මම දන්නවා. මොකද්ද කරන්න ඕනේ නොකරන්න ඕනේ කියලා. ඔයා මට උපදෙස් දෙන්න එන්න එපා. යන්න යන්න. 12 ඇඳේ ලෙඩාව බලන්නකෝ යන්නකෝ. යන්න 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 යන්න. හෙලෝ සර්, මේ එනවද මේ අර අම්මා කෙනෙක් අමාරුයි කියනවා. ඒත් තව දවස් තියෙනවා. එයාට සර් එනවද? මට ප්‍රයිවට් ක්ලිනික් එකේ ලෙඩ්ඩු වගයක් ඉන්නවා. එයාලා බලලා වෙලාවක් තිබ්බොත් එන්න. හරිද? අද රෑට එන්න පුළුවන් වෙයිද සර්ට? ඒක නම් කියන්න බෑ. ආ හරි සර්, හරි සර්. මිස් ඇත්තමයි අනේ මිස්, මිස්. අනේ මිස් ඒ අම්මා වැටුණා. ඇයි? ඇයි මොකද උනේ? ඇයි? මිස් මගේ දරුවා කොහෙද මිස්? මගේ දරුවා මෙතන නෑනේ. මගේ දරුවා කො මිස්? ඔයාගේ බබා නැති වුණානේ. අනේ මිස්. අම්මා බය වෙන්න එපා. මේක ලේසියෙන් අතාරින්නත් එපා. දැන් නඩු යනවා මේකට. කොච්චර නඩු කිව්වත් වැඩක් තියෙනවද? මගේ දරු පැටිය මට ගෙනත් දෙන්න පුළුවන්ද ඔයාලට? ලීලාවති මැඩම්.